ඔයගොල්ලෝ බලන්න ඇති මේ දියැලකට යනවා කියලා මේ කොහෙද ඇවිල්ලා තියෙන්නේ කියලා. අපි ඇත්තටම උදේ පාන්දරම පන්සලකට ආවා. ඇත්තට මේක විශේෂ පන්සලක්. මොකද මේක දකුණු ආසියාවේ උසම හිටිපිල්මේ තියෙන පන්සල. අනිවාර්යයෙන්. මේක තියෙන්නේ මතුගම. මාර ලස්සන ඇවිල්ලා බලන්න. මතුගම ටවුන් එකේමයි තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන් මේ පැත්තෙන් යනවා නම් බලන්න මොන තරම්. අපි වාහනේ පාක් කරා දියැල ළඟ තියෙන පන්සලේ. දැන් අපි යනවා දියැලට. මෙතනින් චුට්ටක් යන්න දින අතුරටනේ. ඔව් මං හිතන්නේ පොඩි කැලයක් මැද්දෙන් යන්න තියෙන්නේ. ඔව්. ලස්සන පැත්තක් අද. වට්ටනේ. වෙලවල් තියෙනවා. ඔයගොල්ලෝ හිතනවද දන්නේ මේ අපි ඇල්ල පැත්තට ඇවිල්ලා කියලා. ඇල්ල නෙමෙයි මේ ෆයිනස් ගස් තිබ්බට නේද? ඇල්ල වගේ ප්ලේස්. ඇල්ල වගේ. ළඟට ඇවිල්ලා ඉන්නේ දැන්.
උදේ සිංහරාජයට ඇතුළු වුණා වගේ බලන්න මේ ගස් තියෙන මෙහෙන් තියෙන බලන්න ලස්සන සිරාවට නේ පාට්ට කැලේ මරුනේ දැන් මේක